සුබ දවසක් යාළුවනේ. ඔන්න මම අද ඉතින් පොළේ ආවා. මේ තමයි අපේ සිඟිති පොළ. අපේ චූටි චූටි මුදලාලිත් ටික බඩු විකුණන විදිය අපි බලමුද? ඔන්න ඉතින් මුලින්ම ඉන්නේ නෙතුකි. ඊට පස්සේ ඉන්නවා අපේ හිමාෂ. ඔන්න මං හිමාෂගෙන් කඩල ගත්තා. මට කඩල එකක් දෙන්න. උඹ සල්ලි දෙනවා මට. කඩල එකක් අරන් දෙන්න. ආ. කඩල මැණිකේ. ඔන්න ඉතින් ඊට පස්සේ ඉන්නවා අපේ ආයුෂ් බබා. කොච්චි නේ? ඈ? ඔන්න ඊට පස්සේ ඉන්නවා අපේ හසිනි. දෙකක් ගත්ත මේ හොඳ. කරපිංච තියෙයි. අනසක් තියෙනවා ඔතන. කරපිංච කීයද? බබා කරපිංච කීයද? ඈ? කීයද කරපිංචා? ඈ? අපේ ලොකු ටීචර්ත් බඩු ගන්නවා. ඒ ඉඩ නෑ දාගන්න වෙන එක. ඔක්කොගෙම ගන්න ඕන. මං ඉතින් ඔන්න කරපිංච මුට්ටියකුත් අරගත්තා. මේක මාරු කරලා දෙන්නද? එහෙනම් මාරු නම් දෙන්නද? මේ පේනවනේ අපේ පුංචි පොළට කට්ටිය ගොඩක් ඇවිල්ලා ඉන්නේ. අරන් දියන්නකෝ. පන්සිලු මට ගස්ලබ් ගෙඩියක් අපේ දෙන්න. පන්සිලු ඉන්නවා. අපේ පන්සිලු මුදලාලි. ඔන්න මං ගස්ලබු ගෙඩියකුත් ගත්තා එයාගෙන්. ආ මේ කරපිංච එකත් මං ඔයාලට කරපිංච එකට සල්ලි දෙනවා. පහේ කාසි නෑනේ අනේ. ඔන්න ඉතින් ඊළඟට අපේ තරුල්ලියා ඉන්නවා. බලන්නකෝ බඩු ගොඩක් තියෙනවා. ඇඹරැල්ල තියෙනවා, වම්බොටු තියෙනවා, වට්ටක්ක තියෙනවා, කොකෝව තියෙනවා, කාබරංකා. ආ බම්බලෝසි ගෙඩියක් දෙන්න. ගොඩක් බඩු තරුල්ලියා තියෙනවා. බම්බලෝසි දෙන්න. මං නම් ගත්තේ ඉතින් ජම්බෝල. මේවට ගොඩක් නම් කියනවා. සමහර අය ජම්බෝල කියනවා, සමහර අය කියනවා බම්බලෝසි කියලා. ඔයාලා මොනවද කියලා කියන්න කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. මෙන්න ඉතින් මට දෙන්න හතරක්. ඒ සඳ නම් කෑම ජාතිත් හොදන් ඇවිල්ලා තිබුණා. හතරක් ඕන. හ්ම්. ආ මට හතරක් දෙන්න. පොල් කීයද ගිසඳි? ඔන්න ඉතින් ඊළඟට ඉන්නවා ගිසඳි. ආ. එතන මං 60ක් දෙන්න ඕනේ. 22 නේ. Thank you. මට කො බෑග් එකක් දෙනවද ඉතින්? අනේ එහෙනම්. මේ ඉන්නේ අපේ කෙනුදි. කෙනුදිගෙන් අපි ගමු. ගොට කොළ තියෙනවා. වෙනිමල් ගමුනේ. මේ එකක් දෙනවයි මට. දෙන්නකෝ එහෙනම් අරගෙන. ඔයා ඕන දෙන්න මට. දෙන්න මේ එකක්. මේ එකක් ඕන. මේ එකක්. මේ මෙයින් එකක් ඕන. අනේ නගිටින්න එපා ඔහොම ඉන්න. එපා නැගිටින්න. නැගිටින්න ඕනේ නෑ මුදලාලි නැගිටලා දෙන්නේ නෑනේ නේද? Thank you. ආ. ආ මේක සල්ලි ගන්න ඔයා 50යි. අරව කීයද? ඔන්න ඉතින් අපේ ජනුදි. මට එයින් දෙකක් දෙනවද? ආ. එයාගේ නම් බඩු ගොඩක්ම විකිණිලා තිබුණේ. Thank you. මේ ඉන්නේ අපේ ඉමෙත්. මේකෙන් මොනාද එයාගෙත් බඩු ගොඩක් විකිණිලා. ඉමෙත් මුකුණු වෙන කීයද ඉමෙත්? කොහිල එපා අනේ ඔන්න මට. ඉතින් ඔතනදී අපේ ලොකු ටීචර්ට විහිළුවකුත් කරනවා. 30යි. මට එකක් දෙනවද? මුකුණු වෙන්න ඕන. අන්න මුකුණු වෙන්න දෙන්න ටීචර්. ආ ඔය ටික තියන්න පොඩි ලොකු ටීචර්ට දෙන්න. නෑ අර. ආ. මිහිලල්ල ටික. ඔය ඉතුරු කර දෙන්න ටීචර්ට. මේක දෙන්න. ආ මේක ටීචර් දෙන්න. මේක දෙන්න ටීචර්. මේක දෙන්න ටීචර්. මේක තියාගන්න. තව එකක්. පහයි. මේ ඉන්නේ අපේ අයේෂ්. දෙන්න මට. 500 මාරු තියෙන්නේ. 500 මාරු තියෙන්නේ. මාරු නෑ. එහෙනම් හතරක් දෙන්න බබා. ගණන් කරලා හතරක් ඕන මට. ගණන් කරලා හතරක් ඕන. දාන්න අතට. අතේ තියන්න ගණන් කරලා. කියන්න ඕන 1යි. කො 2යි 3යි 4යි. ආ එහෙම ගණන් කරලා දෙන්න ඕන. ඉතින් යාළුවනේ මං ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. අනේ මේ. කියන.